Hi guys, සුබ දවසක් කියලා පිළිගන්නවා. ඉතින් ඕගොල්ලෝ SL Tech Show එකකින් ගෙන ආපු අලුත් වීඩියෝ එකට මම මේ වීඩියෝ එකෙත් ගෙනලා තින්නේ ඕගොල්ලන්ට ඩොලර් earn කරන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඉතින් මේ දවස්වල ගොඩක් ජනප්‍රිය වෙලා තියෙනවා මේ වෙබ්සයිට් එක 77 in කින්. ඉතින් ඕගොල්ලෝ දැනටමත් දන්නවා ඇති. ඉතින් මම මේ වීඩියෝ එකේ කතා කරන්න බලාපොරොත්තු වෙලා ඉන්නේ කොහොමද මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්නේ, රෙජිස්ටර් වෙලා කොහොමද අපි ඩොලර් earn කරන්නේ, ඒ වගේම කොහොමද අපි withdraw එකක් ගන්න කියලා මම මේ වීඩියෝ එකේ කියලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක මුලින් ඉඳන් අවසන් වෙනකම් ඕගොල්ලෝ ස්කිප් නොකර බලන්න. ඉතින් ඒ වගේම මම මේ වීඩියෝ එකේ මම මතක් කරන්නම් මගේ channel එක තාමත් subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් on කරලා තියාගන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් ආපුවම ඔයගොල්ලන්ට බලන්න. ඉතින් අපි වැඩි කතා නැතුව ටක් ගාලා වීඩියෝ එකට යමු. හරි guys, ඉතින් ඉස්සලාම තියෙන්නේ අපිට රෙජිස්ටර් වෙන්න. ඉතින් ඒ වගේම ඔයගොල්ලන්ට මතක් කරන්න ඕනේ ඔයගොල්ලන්ට මේ සම්බන්ධව මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් මම YouTube එකේ about එකේ දාලා තියෙනවා මගේ WhatsApp number එක. ඉතින් ඒ නම්බරේට message එකක් දාන්න. ඉතින් අපි යමු ඉස්සලාම රෙජිස්ටර් වෙන්න. ඉතින් රෙජිස්ටර් වෙන්නේ කොහොමද කිව්වොත් ඉතින් comment section එකේ මම ඔයගොල්ලන්ට link එකක් pin කරලා තියලා තියෙනවා. ඉතින් ඒ link එකෙන් එන්න link එකෙන් ආවට පස්සේ මෙන්න මේ විදිහට වැටෙන්නේ. හරි ඉතින් මෙන්න මේ විදිහට වෙනකොට ඔයගොල්ලන්ට පෙන්න මෙතන email phone. ඉතින් ඔයගොල්ලන්ට email එකකින් හෝ phone number එකකින් රෙජිස්ටර් වෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ වඩාත් හොඳයි ඊමේල් එකකින් රෙජිස්ටර් වෙනවා නම් ඉතින් මෙතන උඩින්ම තියෙනවා please input email කියලා. ඉතින් ඕගොල්ලෝගේ වැඩ කරන ඊමේල් එකක් එතන ගහන්න. ඊට පස්සේ එතනින් පල්ලෙහා තියෙනවා login password කියලා. ඉතින් ඕගොල්ලන්ට මතක හිටින හොඳ password එකක් එතන ගහන්න. ඊට පස්සේ ඊට පල්ලෙහාන් තියෙනවා withdrawal password කියලා. ඉතින් ඕගොල්ලන්ට අර කලින් login password දීපු password එකම withdrawal password එකට දෙනවා නම් හොඳයි. මොකද password දෙක මතක තියාගන්නට වඩා හොඳයි. ඉතින් ඕගොල්ලන්ට withdrawal password එකටත් ඒ password එකම දෙන්න. ඉතින් එතනින් පල්ලෙහා තියෙන දෙකට ඕගොල්ලෝ මොකක්වත් කරන්න යන්න එපා. WhatsApp එකටයි invite code කියන එකටයි. ඕගොල්ලෝ මගේ link එකෙන් ගියාට පස්සේ invite code එක fill වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ ඒ විදිහට register වුණාට පස්සේ මේ website එක පෙන්වන්නේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට කොටස් හතරක් යට තියෙනවා. home එකයි, win එකයි, bit game කියලා දිනවා. ඊළඟ එක ඔයාලගේ my account profile එක තියෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට මේ ඉතුරු විස්තර කියන්න කලින් මම ඕගොල්ලන්ට මේ වෙබ්සයිට් එක ගැන පොඩි හැඳින්වීමක් කරන්න. ඉතින් ඕගොල්ලන්ට මේ වෙබ්සයිට් එක කරන්න තියෙන්නේ bet කරන එක. ඒ කියන්නේ ඔට්ටු අල්ලන්න තියෙන එක. අපි මේකේ කලස් තුනක් තියෙනවා. ඒ කලස් තුනට අපි දෙන VIP signal එකට අනුව තමයි ඕගොල්ලන්ට ඔට්ටු අල්ලන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලෝ මේක පටන් ගත්තේ ඩොලර්ස් 10ක් තමයි අවමේ පටන් ගන්න තියෙන්නේ. ඉතින් ඕගොල්ලන්ට රුපියල් 5000ක් දාලා ඩොලර්ස් buy කරලා ඉතින් ඕගොල්ලන්ට මේ වැඩේ පටන් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේකේ රිස්ක් එකක් තියෙනවා. ඕගොල්ලෝ අපි කියන විදිහට වැඩ කරගත්තොත් ඕගොල්ලන්ට රිස්ක් එක මග අරගෙන ඕගොල්ලන්ට දවසකට withdraw එකක් ගන්න පුළුවන්. හරි අපි දැන් යමු අපේ දෙවෙනි ස්ටෙප් එකට කොහොමද මේකට රීචාර්ජ් එකක් දාගන්නේ කියලා. ඉතින් ඔතන පල්ලෙහා තියෙනවා mine කියලා එකක්. අපි ඒකට යන්න ඕනේ. ඉතින් ඒකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පෙන්නන මෙතන recharge, withdrawal, transaction, bank card කියලා. ඉතින් ඕගොල්ලෝ ඒකෙන් recharge කියන එක ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට පල්ලෙහා පෙන්නනවා wallet address එකක්. ඉතින් ඕගොල්ලෝ මේ wallet address එක copy කරගන්න ඕනේ. copy කරගෙන ඕගොල්ලෝ කෙලින්ම යන්න ඕනේ Binance එකට. ඉතින් ඕගොල්ලෝ Binance account එකක් නැත්නම් අනිවාර්යයෙන්ම Binance account එකක් හදා ගන්න ඕනේ. එහෙම නැත්නම් ඕගොල්ලෝගේ ඩොලර් buy කරගන්න ඕන නම් ඕගොල්ලෝ trust කෙනෙක් ඉන්නවා නම් trust කෙනෙක්ගෙන් ඩොලර් buy කරගන්න. එහෙම නැත්නම් මගෙන් buy කරගන්නත් පුළුවන්. මමත් ඩොලර් ඕගොල්ලන්ට දාලා ඕගොල්ලෝ මේ වැඩේට සම්බන්ධ වෙනවා නම් මට message එකක් දාන්න WhatsApp number එක මම about එකේ දාලා තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට ඊළඟට කරන්න තියෙන්නේ මෙන්න මේකට කොහොමද අපි ඔට්ටු අල්ලන්නේ කියලා. මේ වෙබ්සයිට් එකේ කොහොමද අපි වැඩ කරන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ පල්ලෙහා පේනවා win කියලා එකක් තියෙනවා. ඒ win එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පෙන්නනවා මෙතන join green, join violet, join red කියලා කලර් තුනක් තියෙනවා. ඉතින් අපි දවසට signal දෙකක් දෙනවා. එකක් හවස 2:00ට දෙනවා. අනිත් එක රෑ 8:00ට දෙනවා VIP signal දෙක. ඉතින් VIP group එකේ ඉන්න ඇයි විතරයි මේ signal දෙක හම්බෙන්නේ. හරි guys, ඕගොල්ලන්ට අර අතනින් බලා ගන්න පුළුවන් අයිනේ තියෙනවා period ID එක. ඊට එතනින් එහාට පස්සේ තියෙනවා countdown time එකක්. ඉතින් මේ time එක විනාඩි 3ක් තමයි මේකේ count වෙන්නේ. ඒ විනාඩි 3 ඇතුළත ඕගොල්ලන්ට අපි VIP signal එක දුන්නාට පස්සේ මේ වැඩේ කරගත්තොත් ඕගොල්ලන්ට පොඩි ගේමක් ගහ ගන්න පුළුවන්. පොඩි නෙමෙයි සාමාන්‍ය ලොකු ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් ඔන්න බලන්න මම මේක එකක් පෙන්නනවා ඕගොල්ලන්ට කරන විදිය. ඉතින් දැන් ඕගොල්ලෝ හිතන්න සාමාන්‍ය උදාහරණයක් විදියට අපි VIP signal එකේ අපි තෝරගන්න පාට දුන්නේ රතු පාට කියලා. ඉතින් රතු පාට ඕගොල්ලෝ ක්ලික් කරලා රතු පාට ක්ලික් කරාට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට වැටෙන්නේ 1000 10000 100,000 10,000 50,000. ඉතින් ඕගොල්ලන්ට ඒ විදිහට ඔට්ටු අල්ලන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝගේ wallet එක පොඩි නිසා ඕගොල්ලන්ට 100 අල්ලන එක හොඳයි. මොකද රිස්ක් එකක් තියෙන හින්දා. ඉතින් ඕගොල්ලෝ මෙන්න මේ විදිහට උතනින් පල්ලෙහායින් නම්බර් එකක් දානවා. ඒ කියන්නේ ඕගොල්ලෝ 100 ගුණේ වැඩි කරගන්න පුළුවන්. 100 200 300 400 500 එහෙම වැඩි කරගන්නත් පුළුවන්. ඉතින් ඕගොල්ලෝ මුලින්ම පටන් ගන්න 100. ඉතින් 100ෙන් පටන් ගන්න මම මේක confirm දෙනවා. confirm දුන්නාට පස්සේ ඕගොල්ලන්ට time එකත් එක count වෙලා ඕගොල්ලන්ට මේ කලර් එක ආවොත් time එක වුණාට පස්සේ ඕගොල්ලන්ට මේ කලයකට අදාළ ගාන වගේ දෙගුණයක් ඕගොල්ලන්ට මේ සල්ලි හම්බෙන. ඒ කියන්නේ
අපි 100ක් දැම්මොත් තව 100ක් හම් වෙලා 200ක් එකතු වෙනවා. අපි 200ක් දැම්මොත් 200 දෙගුණ වෙලා 400ක් ඕගොල්ලන්ට හම් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පල්ලෙහා බලා ගන්න පුළුවන් සර්වර්ස් හතරක් තියෙනවා. parity, spare, beacon, emerge කියලා. අපි signal එක දෙද්දී ඒ සර්වර්ස් වල නමත් එක්කම තමයි දෙන්නේ. ඉතින් ඕගොල්ලෝ ඒ සර්වර් එකට අදාළ කලර් එක තමයි තෝරගන්න ඕනේ. මේ ඔක්කොම එක වගේ තියෙන්නේ. ඉතින් අපි දැන් ඊළඟට බලමු කොහොමද withdraw එකක් ගන්න කියලා. ඉතින් ඕගොල්ලෝ mine කියන එකට යන්න ඕනේ. mine කියන එකට ගිහිල්ලා මෙතන bank card කියලා එකක් තියෙනවා. ඉතින් bank card එක click කරන්න ඕනේ. bank card එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපිට පෙන්වන්නේ. ඉතින් ඕගොල්ලෝ දන්නවා ඇති මේක withdraw කරන්න තියෙන්නේ Binance app එක හරහා. ඉතින් ඕගොල්ලෝ ඉස්සලාම open කර ගන්න ඕනේ තමන්ගේ Binance app එක. ඉතින් ඕගොල්ලෝ Binance app එක open කරගෙන ඕගොල්ලෝගේ wallet එකට යන්න ඕනේ. wallet එකේ spot trading කරන තැන ගියාට පස්සේ යට තියෙනවා USDT කියලා. ඉතින් ඒක click කරන්න ඕනේ. ඒක click කරලා මෙතන deposit කියලා තියෙනවා. ඒ deposit කියන එක click කරන්න ඕනේ. deposit කියන එක click කරාට පස්සේ මෙන්න මේ වගේ යටට එනවා අපිට network වගේක්. ඉතින් මේ network වලින් අපි TRC20 කියන wallet address එක තමයි copy කරගන්න ඕනේ. ඉතින් ඕගොල්ලෝ ඒක මෙන්න මේ විදිහට copy කරගන්න. ඉතින් ඕගොල්ලෝ මේ wallet address එක copy කරගෙන ආපහු back වෙලා අර 77 site එකට යන්න ඕනේ. ඉතින් ඒ site එකේ අතන තිබිච්ච USDT account කියන තැනට තමයි ආපහු යන්න ඕනේ. ඉතින් ඒ account කියන තැනට ගිහිල්ලා ඕගොල්ලෝ මේ wallet address එක paste කරන්න. paste කරලා පල්ලෙහා තියෙනවා add button එක. ඉතින් ඕගොල්ලෝ add button එක click කරන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට වැටේ success add කියලා. ඊට පස්සේ මොකද මෙතන මගේ මං ආපහු add card මම පෙන්නන්නේ නැහැ. මොකද මං එකපාරක් කලින් මේක add කරලා තිබිච්ච හින්දා. ඉතින් ඕගොල්ලෝ මේක add කරනුනට පස්සේ ආපහු bank card එකෙන් back වෙලා ඕගොල්ලන්ගේ mine කියන එකට යන්න. mine කියන එකට ගියාට පස්සේ ඕගොල්ලෝ මෙතන පෙන්නනවා withdraw කියලා. ඒ withdrawal එකට ගිහිල්ලා ඕගොල්ලෝ මෙතන please input number කියලා දෙනවා. ඉතින් ඕගොල්ලෝට withdraw කරන්න ඕන ගාණ මෙතන type කරගන්න. මම 1000 කියලා type කරලා පෙන්නනවා ඕගොල්ලන්ට. ඊට පස්සේ choose to pay කියලා තියෙනවා. ඒ choose to pay කියන එක click කරන්න ඕනේ. click කරාට පස්සේ ඕගොල්ලන්ට පෙන්නනවා මෙතන USDT cash out කියලා. ඉතින් ඒක confirm කරන්න ඕනේ. ඊට පස්සේ select account කියලා තියෙනවා. select account එකත් click කරන්න. click කරාට පස්සේ ඕගොල්ලන්ට පෙන්නන්නේ අර wallet address එක. ඉතින් ඒකත් confirm දෙන්න. confirm දීලා මම ඕගොල්ලන්ට වීඩියෝ එකේ මුලදී කිව්වා withdrawal password එකක් දාන්න කියලා. ඒ withdrawal password එක මතක තියාගන්න. ඒක ඉතින් ඕගොල්ලෝ withdraw එක දෙද්දි මේ දැන් මෙතන මේ password එක ගහලා මම බොරු password එක මෙතන ගහන්න ඕගොල්ලන්ට පෙන්නන්න ඕනේ හින්දා. ඉතින් මේ password එක මෙතන ගහලා ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ withdrawal button එක ඔබන්න විතරයි. ඊට පස්සේ ඕගොල්ලෝගේ withdraw එක success වෙලා ඕගොල්ලෝගේ Binance account එකට මේ wallet ටික withdraw වෙනවා. හරි guys, ඉතින් වීඩියෝ එකේ අවසානට ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට මම ගත්ත withdraw ටික මේ screen එකේ දාලා තියන්නම්. ඉතින් ඔන්න ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම ඉස්සෙල්ලාම $10ක withdraw එකක් කරන් තියනවා. ඊට පස්සේ $31ක්, ඊට පස්සේ $40ක්, ඒ වගේම $50ක්, $51ක් ඒ විදිහට මම withdraw කරන් තියනවා. ඉතින් මේ වීඩියෝට කැමති අය ඉන්නවා නම් මගේ WhatsApp number එක about එකෙත් දාලා තියෙනවා. මම description එකෙත් දාලා තියන්නම්. ඒ වගේම comment section එකෙත් මගේ WhatsApp number එක pin කරලා තියන්නම් ඕගොල්ලන්ට. ඉතින් ඕගොල්ලෝ මේ වැඩේට කැමති නම් අනිවාර්යයෙන් මට WhatsApp message එකක් දාන්න. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට අවසානෙත් මතක් කරන්නම් මගේ channel එක subscribe කරමු නැති කෙනෙක් ඉන්නවා නම් subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. ඕගොල්ලන්ට මේ වගේ වැදගත් වීඩියෝ බලන්න ඕන නම් එහෙනම් ඉතින් අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.